උසස් පෙළ භෞතික විද්‍යාව හදාරන සිසුන්ට සහ විශ්වවිද්‍යාලවල ප්‍රථම වර්ෂයේ භෞතික විද්‍යාව හදාරන සිසුන්ට අත්‍යවශ්‍ය වගේම වැදගත් වන යාන්ත්‍ර විද්‍යාව සිද්ධාන්ත ආවරණය වන ආකාරයට සකසන ලද පූර්ණ පාඩම් මාලාවක් අන්තර්ගත පොතක් විදිහට යාන්ත්‍ර විද්‍යාව කියන මේ පොත හඳුන්වලා දෙන්න පුළුවන්. ආචාර්ය පී කීකියනගේ මහතා මේ පොත රචනා කරන්නේ උසස් පෙළ භෞතික විද්‍යාව විෂය නිර්දේශයේ දෙවන ඒකකය වන යාන්ත්‍ර විද්‍යාවට අදාළ සියලුම සිද්ධාන්ත ඔයාට ඉතාමත් පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් විදිහට සරල ආකාරයෙන්. පිටු 176කින් යුක්ත මේ පොතට යාන්ත්‍ර විද්‍යාව සිද්ධාන්ත කොටස් යොදා ගනිමින් බහුවර්ණ ප්‍රශ්න සහ රචනා ප්‍රශ්න 400කට ආසන්න සංඛ්‍යාවක් අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම මෙම ප්‍රශ්න සාර්ථකව විසඳීමට අවශ්‍ය පෙරහුරුව ලබා ගන්න පියවරෙන් පියවර විසඳන ලද උදාහරණ 100කට ආසන්න ප්‍රමාණයකුත් මේ පොතට අන්තර්ගත කරලා තියෙනවා. පරිච්ඡේද 7ක් යටතේ විෂය කරුණු පෙළ ගැස්විලා තියෙන මේ පොතට පසුගිය විභාග ප්‍රශ්න සහ පිළිතුරුත් අන්තර්ගතයි. ඒ ඒ ඒකකයන්ට අදාළව සිද්ධාන්ත, කෙටි සටහන්, අභ්‍යාස, ගැටලු සහ පිළිතුරු අන්තර්ගත මේ පොත මගින් යාන්ත්‍ර විද්‍යාව යටතේ සිද්ධාන්ත පිළිබඳව හොඳ අවබෝධයක් සහ ගැටලු විසඳීමේ මනා නිපුණතාවයක් ලබා ගන්න හැකියාව තියෙනවා.